මම අද කතා කරන්න හදන්නේ ඔයාලගේ ගෙවල් වල තියෙන වැඩ කරන්නේ නැති ෆෑන් එකක් කොහොමද Taman ගෙදරදිම හදාගන්නේ කියන එක. එතකොට මේ ෆෑන් එක ඇත්තටම පිටින් හැදුවොත් රුපියල් 1000කට 1500කට වැඩි මුදලක් අනිවාර්යෙන් ගන්නවා. ඉතින් ඔයාලට රුපියල් 150කට වගේ මුදලකට ගෙදරදිම පොඩි වෙලාවක් ඇතුළත මේ ෆෑන් එක හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම මේකේ ස්විච් දැම්මට සැනින් සැරේට වැඩ කරන්න නැති වෙනවා. දැන් මම ස්විච් එක එවුවට වැඩක් නැහැ. මේකේ තටුව පොඩ්ඩක් කරකවන්න ඕන මේ ෆෑන් එක වැඩ කරන්න නම්. ඒ කියන්නේ මේක හිර වෙලා තියෙන්නේ. මේ ෆෑන් එකේ මෝටරේ හිර වෙලා තියෙන්නේ. දැන් හතරට ඒ කියන්නේ වැඩිම ප්‍රමාණයට දැම්මට පස්සේ තමයි මේක වැඩ කරන්නේ. එකට එහෙම දැම්මට පස්සේ මේක හිමින් සැරේ කැරකිලා තමයි යාගේ ස්පීඩ් එක හදාගන්නේ. ඒකෙදි ඒත් මන්දගාමී විදියට තමයි මේක කැරකෙන්නේ. ඉතින් මම දෙවෙනි ස්පීඩ් එකට දැම්මත් ලොකු ස්පීඩ් එකක් හම්බ වෙන්නේ නැහැ අපිට. තුනේදිත් හතරේදිත් ඒ වගේම තමයි. ඉතින් දැන් මම මේක හදාගන්න නම් මුලින්ම මේ ෆෑන් එක අපිට චෙක් කරගන්න ඕන මෙයාගේ වයර් වැඩද එහෙම නැත්නම් ෆියුස් වැඩද කරන්ට් එක හරියට එනවද කියන එක. ඒ හින්දා මම මගේ මල්ටිමීටරය අරගෙන මේක ඕම් රේන්ජ් එකට දාගන්නවා. ඕම් රේන්ජ් එකට දාගන්නවා. ඒකෙදි කිලෝ ඕම් දෙකට මම දාගෙන තියෙන්නේ. මට පේනවා ඇති කිලෝ ඕම් දෙකට ඕම් රේන්ජ් එක දාගන්නවා. එතකොට මට පුළුවන් මෙයාගේ ප්‍රතිරෝධය මැනගන්න මෙන්න මේ ස්විච් හරහා මෝටරේට යන. රයිට්. ඒකෙදි මම කරන්නේ මගේ මල්ටිමීටරේ වයර් දෙක අරගෙන මම ෆෑන් එකේ ප්ලග් එකේ ෆෑන් එකේ ප්ලග් එකේ යට කොටස් දෙකට තියෙනවා. ඒ කියන්නේ අපි බිත්තියට සම්බන්ධ වෙන කොටස් දෙකට ධන සහ ඍණ කියන අක්ෂර දෙකට තියෙනවා. ඔයාලට පේනවා මේක නිවැරදිව තිබ්බට පස්සේ යම්කිසි ප්‍රතිරෝධකයක් පෙන්නනවා මේ ෆෑන් එකේ. දැන් මම එකට දාලා තියෙන්නේ එක කියන කොටසේ තමයි තියෙන්නේ. බලන්න යම්කිසි ප්‍රතිරෝධකයක් පෙන්නනවා. ඒ කියන්නේ මේක වැඩ. ප්‍රතිරෝධකයක් පෙන්නනවා කියන්නේ මේක වැඩ. මම දැන් දෙකට දානවා. දෙකට දාලා නැවතත් අර විදියටම වයර් දෙක තියලා බලනවා. ඒකෙත් ප්‍රතිරෝධකයක් පෙන්වනවා. අපි මේ කරන්ට් එකට සම්බන්ධ කරන කොටසට තමයි මල්ටිය තියලා බැලුවේ. මම 3ට දාලත් ඒ විදියටම කරලා බලනවා. 3ේදිත් මට යම්කිසි ප්‍රතිරෝධකයක් පෙන්නනවා. මේ විදිහට මට යම්කිසි ප්‍රතිරෝධකයක් පෙන්වනවා. දැන් ඔයාලට පේනවා පල්ලෙහා තියච්ච ඒවාට වඩා එන්න ප්‍රතිරෝධකය අඩු වෙනවා ඉහළට යන්න. ඉහළට යන්න ප්‍රතිරෝධකය අඩු වෙනවා. ඒ කියන්නේ ෆෑන් එකක් වේගයෙන් කැරගෙනවා කියන්නේ ප්‍රතිරෝධකය අඩු වෙනවා කියන එක තමයි. ඒ කියන්නේ යාට තියෙන බාධක අඩු වෙනවා. අඩු වෙනකොට තමයි යා ෆෑන් එක වේගයෙන් කැරගෙන්නේ. ප්‍රතිරෝධකයක් කියන්නේ ඒක. ඒ කියන්නේ එකේදී එයාට වේගෙන් කැරකෙන්න බැරි වෙන්න බාධකයක්. හරියට නිකන් යාව තද කරලා අල්ලගෙන ඉන්න වගේ. ඊට පස්සේ අපිට ඒ කියන්නේ දැන් අපි වටයක් කැරකෙනවා නම් අපිව දෙන්නෙක් අල්ලගෙන ඉඳියොත් අපිට කැරකෙන්න අමාරුයි. අපි එක්කෙනෙක් අල්ලගෙන ඉඳියොත් අපිට තව ටිකක් ලේසි. ඒ කියන්නේ අර බාධක අඩු වෙන්න ඉක්මනින් කැරකෙනවා කියන එක. රයිට්. දැන් මම ඉතින් මේකේ මගේ ස්විච් ටිකේ කිසි ගැටලුවක් නැහැ. මම දැන් ෆෑන් එක ගලවනවා. ගලවලා බලන්න හදන්නේ දැන් මෝටරේ මොකක් හරි ගැටලුවක් තියෙනවද කියලා. මේක තමයි දෙවෙනි පියවර. අපි ෆෑන් එක මේ විදිහට හිර වෙනවා නම් එහෙම නැත්නම් හයියෙන් කැරකෙන්නේ නැත්නම් ගෙනාවට වඩා ස්පීඩ් එක අඩු නම් ඒ කියන්නේ ඔය ෆෑන් එක ගේනකොට තිබ්බ ස්පීඩ් එක නැත්නම් ඒකත් මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන්. මේ ක්‍රමෙන් ෆෑන් එකේ මෝටරේ හිර වෙලා තියෙන එක ඒ වගේම හිමින් මන්දගාමීව කැරකෙන එක ගෙනාවට වඩා ස්පීඩ් එක අඩු වෙන එක මේ වගේ සියලු ගැටලු වලට විසඳුම් හම්බ වෙනවා. මම දැන් මේක ෆෑන් එකේ පෙත්ත ගලවලා යට තියෙන එන ටිකත් හිමින්සරේ ගලව ගන්නවා. එතකොට මෙන්න මෙතන ක්ලිප් වගේක් තියෙනවා පන්නන්න. ඔය ටික පන්න ගන්න. මේවා කැඩෙන්නේ නැති වෙන්න. නිවැරදි වෙන ටිකත් ඔක්කොම ගලව ගන්න.
අපි මේ පිටිපස්ස කොටස ගලවලා මෝටරේ චෙක් කරන්නයි හදන්නේ. හරි මම දැන් මේක ගලවගෙන ඉවරයි. දැන් ඔයාලට පේනවා ඇති මගේ මෝටරය. මම මේක දැන් ඉස්සරහා අල්ලලා කරකවනකොට ඔයාලට පේනවා මේක ටිකක් තද ගතියක් වගේ දැනෙනවා. ඉස්සරහා මේ කූරෙන් අල්ලලා කරකවනකොට ටිකක් තද ගතියක් වගේ දැනෙනවා. දැන් ඒ කියන්නේ මේක පොඩ්ඩක් ඇතුලේ හිර ගතියක් තියෙනවා. මීට වඩා හිර වෙච්ච ෆෑන් තියෙනවා. සමහර වෙලාවට ඔයාගේ එක මීට වඩා හිර වෙන්නේ නැති. ඇත්තට මගේ ගොඩක් හිර වෙලා නැහැ. සාමාන්‍ය ගානක විතර චුට්ටක් හිර වෙලා තියෙනවා. ඉතින් මේකටත් සහ ඔයාලගේ ගොඩක්ම හිර වෙච්ච ෆෑන් එකක් තියෙනවා නම් මේ දෙකටම කරන්න පුළුවන් ප්‍රතිකර්මයක් තමයි මම දැන් කියන්න හදන්නේ. රයිට්. එතකොට මේ රොටර් එක ඇත්තටම හිර වෙලාද නැද්ද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ රොටර් එක කැරගෙනකොට තදින් හිර වෙලා තියෙනවා නම් ඒ වගේම ඔයාලට මේක අතින් කරකවන්න බැයි නම් මේක ඇත්තටම අපි ලූස් කරගන්න ඕන. මේක ලූස් කරන්න තියෙන්නේ අපිට මේ රොටර් එකේ දෙපැත්තට ලාම්පු තෙල් ටිකක් දාන්න තියෙන්නේ. මේ රොටර් එකේ මුලටම පල්ලෙහාට වැටෙන්න දාන්න ලාම්පු තෙල් ටිකක්. උඩිනුත් දාලා යටිනුත් දාන්න. දැන් මගේ එකේ නම් යටපැත්ත පේන්නේ නැති හින්දා මගේ එකේ මම උඩට විතරක් දැම්මා. දාලා මම මේ විදිහට හොල්ලනකොට දැන් බලන්න ටික වෙලාවක් තියලා කරකවන්න. ඔයාලගේ ගොඩක් හිර වෙලා තියෙනවා. ටික වෙලාවක් තියලා කරකවන්න. දැන් ඔයාලට ලොකු වෙනසක් පෙනේ. දැන් මේක අර හිර වෙච්ච ගතියෙන් 90%ක් විතරම නැති වෙලා තියෙනවා. කියන්නේ දැන් ඔයාලගේ ගොඩක් හිර වෙලා තිබ්බනම් ඒ ගතිය නැති වෙනවා. දැන් මගේ ඇත්තටම ගොඩක් හිර වෙලා තිබ්බේ නැති හින්දා අර තිබ්බ ටිකත් ඇත්තටම හරි ගියා. දැන් මගේ තියෙන ප්‍රශ්නේ ඇත්තටම මේ රොටර් එක වේගින් කැරකෙන්නේ නැති එක. ඒ කියන්නේ මේකට එන බලයක් නැහැ. බලය මදි කැරකෙන්න. ඒ කියන්නේ දැන් මේකේ මෝටර එකේ හිර වෙච්ච ගතිය නෙමෙයි මගේ තියෙන්නේ. වෙන ගැටලුවක්. දැන් ඔයාගේ එක හිර වෙලා තියෙනවා නම් ඔයා මුලින්ම කරන්න ඕන මේ විදිහට භූමි තෙල් ටිකක් දාන එක මේකට. දාලා පොඩ්ඩක් මෙහෙම කරකවලා මේ විදිහට බලන්න. රයිට්. ඊට පස්සේ මේ මෝටරේ හිර වෙන්න ප්‍රධානම හේතු දෙකක් තියෙනවා. එක හේතුවක් තමයි මේකේ තියෙන බුෂ් ගෙවෙන එක. මේ රොටර් එකේ උඩ සහ යට බුෂ් දෙකක් තියෙනවා. එතන මේ බුෂ් දෙක ගෙවුනට පස්සේ තමයි මේක ගොඩක් වෙලාට හිර වෙන්නේ. දැන් අපි කොහොමද මේකේ බුෂ් එක ගෙවිලාද නැද්ද කියලා හොයාගන්නේ? කියන්නේ මේ රොටර් එකේ දෙපැත්තේ තියෙන බුෂ් දෙක ගෙවිලාද නැද්ද කියලා අපි මුලින්ම හොයා ගන්න ඕනේ ඊළඟ කාරණාවට යන්න ඉස්සෙල්ලා. මට ඒකට කරන්න පුළුවන් දෙයක් තමයි මම මේ ෆෑන් එකේ උඩ රොටර් එකෙන් අල්ලලා පොඩ්ඩක් ඉහළට පහළට කරනවා. ඒතර පොඩි ලූස් එකක් එක්ක මේක ඉහළට පහළට වෙනවා නම් මේකේ බුෂ් වල කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් මේක දෙපැත්තට හෙලවෙනවා නම් පැනෙනවා නම් රොටර් එක ඒ කියන්නේ බුෂ් වල අවුලක්. කියන්නේ අපි මේක ඉහළට පහළට කරද්දි දෙපැත්තට පැද්දෙන්න බෑ. උඩට පල්ලෙහාට යන්න පුළුවන් දෙපැත්තට පැද්දෙන්න බෑ. ඉතින් මම මෙන්න මේ විදිහට රොටර් එකෙන් අල්ලලා පොඩ්ඩක් ඉහළට පහළට කරලා බලනවා. මේ විදිහට රොටර් එක කෙලින්ම ඉහළට පහළට වෙනවා නම් චුට්ටක් කිසි ගැටලුවක් නැහැ. නමුත් මේක දෙපැත්තට හෙල්ලෙනවා නම් අනිවාර්යෙන් මේකේ බුෂ් ගිහිල්ලා. දැන් මගේ එකේ එහෙම කිසි ගැටලුවක් නැහැ. ඉතින් මම යනවා දැන් දෙවෙනි පියවරට. දෙවෙනි පියවර විදිහට අපි බලන්නේ මේකේ තියෙන කැපැසිටර් එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවද කියලා. ඉතින් ඇත්තටම අපිට මෙන්න මේක තමයි මේකේ ගැටලුවක් විදිහට හොයාගන්න පුළුවන් වෙන්නේ. මොකද අපි දැන් ඉස්සෙල්ලා කරපු කිසිම පියවරකින් අපේ ෆෑන් එකේ ප්‍රශ්නයක් නැහැ කියලා අපි දැනගත්තා. එහෙනම් අවසාන වශයෙන් තියෙන ප්‍රශ්නේ තමයි මෙන්න මේ කැපැසිටර් එක. ඉතින් ඔයා හැමීට මේ යට කොටස ගලව ගන්න. සමහර විට මේ කැපැසිටර් එක ඔයාගේ යට කොටසේ නැතුව උඩ තියෙන්නත් පුළුවන්. මෙන්න මේ කළු පාට කැපැසිටර් එක. ඉතින් මේක දැන් ඇණයකින් තද කරලා තියෙන්නේ. කළු පාට පොඩි කොටසක් මේක කැපැසිටර් එක කියන්නේ. රයිට් මම මේක මෙතන මේ විදිහට ඇණේ ගලව ගන්නවා. ඊට පස්සේ මට පුළුවන් කැපැසිටර් එක රිමූව් කරගන්න. ඔයා හොඳට බලන්න ඔයාගේ කැපැසිටර් එක සමහර විට අර මෝටරේ ගාවින්ම තියෙන්නත් පුළුවන්. මේ කළු පාට කැපැසිටර් එක. right. මෙන්න මේ වගේ එකක් බලන්න. එතකොට ඔයාට මේක දැක්කට පස්සේ අයිඩියා එකක් එයි මොකද්ද කැපැසිටර් එක කියන්නේ කියලා. එතකොට මගේ කැපැසිටර් එක මේක තමයි. එතකොට මේක දැන් වැඩ කරනවද නැද්ද කියලා මට දැනගන්න ඕන. නැත්තම් මම මේක පාට කැපැසිටර් එකක් මාරු කරලා හරියන්නේ නැහැ. ඉතින් ඔයාගේ
ඔයාට මේක ඇත්තටම දැනගන්න මල්ටිමීටරයක් නැත්තම් ඔයාට එක්ක මේ කැපැසිටර් එක වෙනුවට එකක් ගෙනල්ලා දාලම බලන්න වෙනවා. නැත්තම් අපිට කැපැසිටර් එක වැඩ කරනවද කියලා වෙන බලන්න විදියක් නැහැ. මම ඉතින් මේ කැපැසිටර් එක දැන් දෙපැත්තේ වයර් දෙක ගලව ගන්නවා හිමින් සැරේ. මේක වයර් දෙකකින් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒකට සම්බන්ධ වෙච්ච තැන් හරියට බලා ගන්න. ඒකට ඔයාලට මේ ගලව ගත්තට පස්සේ ආයෙ නැවත සම්බන්ධ කරගන්න ලේසියි. මේක වයර් දෙක තියෙන තැන් වලින් මම හිමින් සැරේ ගලව ගන්නවා. මේ උඩ ක්ලිප් දෙකක් තියෙනවා. ඒ ක්ලිප් දෙක ගලවලා ඔබට වයර් එක ගලව ගන්න පුළුවන්. ඒකට මෙතන තද කරලා තියෙන්නේ වයර් දෙක. මට මේක ඒතකොට කපා ගන්න වෙනවා ගලව ගන්න. ඔයාලට පේන මේක හොඳට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒකින්ද මම කතුරක් අරගෙන මේකේ වයර් එකේ දෙපැත්තේ දෙක කපා ගන්නවා. ඔයාලා බලා ගන්න. එතකොට මේක හොඳටම මේක කපන්න ඉස්සෙල්ලා මේක සම්බන්ධ වෙච්ච වයර් දෙක එක මාක් එකක් දාලා තියාගන්න. ඒ කියන්නේ වෙන වයරුත් මේවත් එක පැටලෙනවා නම් විතරක්. නැත්නම් ඒක ලොකු ගැටලුවක් නෑ. මොකද අපිට ඊට පස්සේ ගෙනල්ලා හරියට මේ දෙකට සම්බන්ධ කරන්න විතරයි තියෙන්නේ. කැපැසිටර් එක. මෙන්න මේ ආකාරයට මම වයර් දෙක කපා ගන්නවා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මගේ අතේ තියෙන කැපැසිටර් එක මම ගලව ගත්ත. ඉතින් ඔයාගේ එකත් මෙන්න මේ වගේ එකක් තමයි ඇත්තේ. ඔයාලට පේනවා මේ කැපැසිටර් එක හොඳට බැලුවට පස්සේ මේ කැපැසිටර් එකේ විවිධ සංකේත වගේක් තියෙනවා. ඒ වගේ මෙතන ඔයාලට පේනවා 1.2 කියලා මෙන්න මෙතන ගහලා තියෙනවා. මයික්‍රෝෆැරඩ් 1.2 මයික්‍රෝෆැරඩ් කියලා තමයි උතන තියෙන්නේ. 1.2 මයික්‍රෝෆැරඩ් කියලා ගහලා තියෙනවා. එතකොට මේ කැපැසිටර් එකේ ධාරිතාවය තමයි 1.2 කියන්නේ. දැන් මම හදන්නේ මේ කැපැසිටර් එක චෙක් කරගන්න. වැඩ කරනවද කියලා චෙක් කරගන්න. දැන් මම ඒකට මගේ මල්ටිමීටර් එක පාවිච්චි කරනවා. ඉතින් මල්ටිමීටර් එකේ මම පල්ලෙන් මයික්‍රෝෆැරඩ් චෙක් කරගන්න මේක පහළට කරකව ගන්නවා. මයික්‍රෝෆැරඩ් චෙක් කරන රේන්ජ් එකට මම දාගත්තා. අර පේනවා මෙන්න මේ පල්ලෙහාම තියෙනවා මයික්‍රෝෆැරඩ් 200 රේන්ජ් එක. ඔයා අන්න ඒකට මේ මල්ටිමීටර් එක කරකව ගන්න. කරකවගෙන අර පේනවා එතනම යට තියෙන පොඩි තවු දෙකක්. මෙතනම පොඩි තවු දෙකක් තියෙනවා යට. මම දැන් මේක ඔන් කරගෙන අන්නේ තවු දෙකට මගේ කැපැසිටර් එකේ වයර් දෙක කනෙක්ට් කරන්න හදන්නේ. එතකොට මේක දැන් අර මයික්‍රෝෆැරඩ් 200 රේන්ජ් එකේ තියෙද්දි බිඳුව වෙන්න ඕන අගේ මෙතන පෙන්නන මල්ටිමීටරේ. දැන් ඔයාලට පේනවා මෙන්න මේකේ යම්කිසි අගයක් තියෙනවා මයික්‍රෝෆැරඩ් කීයක්ද කියලා. එතකොට දැන් මෙන්න මේ මයික්‍රෝෆැරඩ් අගය කියන්නේ මෙන්න මේ කැපැසිටර් එකේ අගය අඩු වෙනකොට තමයි මේකේ තියෙන ධාරිතාවය අඩු වෙනකොට තමයි මේ කැපැසිටර් එක සවුත් වෙන්නේ. ඒතර ඇත්තටම කැපැසිටර් එකක් කියන්නේ ධාරිතාවයක් රඳව ගන්න යම්කිසි කොටසක්. ඒතර ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන මයික්‍රෝෆැරඩ් 200 රේන්ජ් එක. මයික්‍රෝෆැරඩ් 200 රේන්ජ් එක. ඔන්න ඔතනට තමයි දාගන්න ඕන අපේ මල්ටිමීටරය. මම දැන් මේක දාගෙන දැන් මේ තවු දෙකට මගේ කැපැසිටර් එක සම්බන්ධ කරන්න හදන්නේ. ඒකේ තියෙන වයර් දෙක අරගෙන මේ තවු දෙකට සම්බන්ධ කරන්න. මම එකක් මේක ඇතුළට එවුවා වයර් එක සුද්ධ කරලා තියෙද්දි. අනිත් එකත් අනිත් එක ඇතුළට එවුවා. අන්න ඔයාට දැන් පේනවා මෙතන යම්කිසි අගයක් පෙන්වනවා. දැන් මගේ එකේ පෙන්වන්නේ 2යි කියලා. right යම්කිසි අගයක් පෙන්වනවා. දැන් ඔයාට තේරෙනවද මේක සමහර විට මේකේ ධාරිතාව වැඩි වුණා නම් මේ අගයට වඩා අනිවාර්යෙන් වැඩි වෙන්න ඕන කැපැසිටර් එකේ අගය. දැන් මගේ එකේ කැපැසිටර් එකේ අගය ගොඩක්ම අඩු වෙලා තියෙන්නේ. කැපැසිටර් එකේ අගය ගොඩක්ම අඩු වෙලා තියෙන්නේ. එතකොට මේක 1.2 කියලා පෙන්නපු 1.2 කියලා පෙන්නපු කැපැසිටර් එකේ බලන්න මේ මල්ටිමීටරෙන් පෙන්වන්නේ 0.2යි. ඒ කියන්නේ ඔයාලට පේනවා මේකේ සම්පූර්ණ එකක්ම මේකේ බැහැලා තියෙන්නේ. ඉතින් මම කැපැසිටර් එකේ ධාරිතාවය බැහැලා හින්දා
මම අලුතින් කැපැසිටර් එකක් ගෙනල්ලා මෙතනට රීප්ලේස් කරා නම් මගේ ෆෑන් එක නැවත තිබ්බ විදිහටම වැඩ කරයි. දැන් මම ඔයාලට පෙන්වන්නම් එහෙම අලුතින් කැපැසිටර් එකක් ගෙනල්ලා කොහොමද මේකට සම්බන්ධ කරන්නේ කියලා. ඉතින් ඔයා මේක කඩේකට ගිහිල්ලා මේ බඩු තියෙන ඉලෙක්ට්‍රික් බඩු තියෙන කඩේකට ගිහිල්ලා කැපැසිටර් එකක් මිලදී ගන්න. හරි. ඉතින් ඔයාලට ඇත්තටම තේරෙන්නේ නැත්නම් මේ කැපැසිටර් එකක් මිලදී ගන්න ඔයා ඉලෙක්ට්‍රික් බඩු තියෙන කඩේකට මේ කැපැසිටර් එක අරගෙන ගිහිල්ලා එයාලට මේක පෙන්නලා මේ જાති එකක් දෙන්න කියන්න. ඒතකොට එයාලා මේ විදිහට මයික්‍රෝෆැරඩ් 1.2 කැපැසිටර් එකක් වට දෙයි. මේ තියෙන්නේ මම අලුතෙන් ගෙන ආපු මයික්‍රෝෆැරඩ් 1.2 කැපැසිටර් එක. එතකොට මම දැන් මේක අර ගලවපු තැනටම තිබ්බ විදිහටම නැවත රීප්ලේස් කරන්න හදන්නේ. right? ඔන්න බලන්න දැන් එතකොට මම බලන්නම් මගේ තිබ්බ ඉස්සෙල්ලා තිබ්බ එකයි දැන් අලුතෙන් ගෙන ආපු එකේ තියෙන වෙනස කොහොමද කියලා. දැන් ඔන්න මම 0 කරගෙන තින්නේ. ඉතින් මම අර මයික්‍රෝෆැරඩ් රේන්ජ් එකට දාලා තව දෙකට මගේ පරණ එක සම්බන්ධ කරා. බලන්න 0.2යි තියෙන්නේ. මගේ අලුත් එක මම ගෙනල්ලා මේකට සම්බන්ධ කරාට පස්සේ ඔයාලට පේනවා ඔන්න එයාගේ ධාරිතාවය වැඩි. හරියට වඩා එයාගේ ධාරිතාවය වැඩි. ඒ කියන්නේ දැන් අනිවාර්යෙන් මේක හොඳ එකක්. දැන් මම මේක අලුත් එක මම ඉස්සෙල්ලා කැපැසිටර් එක ගලවපු තැනටම දැන් සම්බන්ධ කරන්නයි හදන්නේ. මේ විදිහට මම මේක තිබ්බ තැනටම සම්බන්ධ කරනවා වයර් දෙක. හරි දැන් මම මේක සම්බන්ධ කරන් ඉවරයි. සම්බන්ධ කරගෙන අර ක්ලිප් තිබ්බ විදිහටම සම්බන්ධ කරන්න. ඉතින් මගේ එකේ දැන් ක්ලිප් එක නම් දාන්න විදියක් නැහැ. ඒ දෙක මම කපලා ගත්තු හින්දා. නමුත් මම නිකන් ගැට ගහලා මේකට සෙලෝ ටේප් එකක් ගහලා සම්බන්ධ කරනවා. නැත්නම් මේ වයර් දෙක ෂෝට් වෙන හින්දා ඔයාලත් මේක සෙලෝ ටේප් එකක් ගහලා තිබ්බ විදිහට සම්බන්ධ කරන්න. දැන් මම කැපැසිටර් පොඩ්ඩක් කොහොම පැත්තකින් තියලා ඔයාලට පෙන්නන්නම්. මම අලුතෙන් කැපැසිටර් එක දැම්මට පස්සේ දැන් ෆෑන් එක තිබ්බා වගේද නැත්නම් හොඳට වැඩ කරනවද කියලා. දැන් මගේ ෆෑන් එකේ තට්ටුව මම සම්බන්ධ කරලා මේ විදිහට ෆෑන් එක දාලා බලන්නයි හදන්නේ. හරි මම දැන් සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් මම ස්විච් එක දාලා පෙන්නන්නම් ඔයාට කොහොමද ෆෑන් එක දැන් තිබ්බ තත්ත්වයේ වගේද නැත්නම් හොඳටම ෆෑන් එක වැඩ කරනවද කියලා. මේ තියෙන මයි කැපැසිටර් එක. ඔන්න මම දැන් එකට දාන්නයි හදන්නේ. බලන්න දැන් එකට දැම්මට පස්සේ ඉස්සෙල්ලා 4 තිබ්බට වඩා ස්පීඩ් එකක් දැන් එකේදී තියෙනවා. බලන්න හොඳටම ෆෑන් එක වැඩ කරනවා. දැන් දෙකට දැම්මත් ඊට වඩා හොඳට දැන් කරගෙනවා. මේ තුනේදී බලන්න හොඳට ෆෑන් එක වැඩ කරනවා. ඉස්සෙල්ලා තිබ්බ කිසිම ගැටලුවක් දැන් ෆෑන් එකේ නැහැ. ගෙනවා වගේම හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඇත්තටම ෆෑන් එකක් ගෙනල්ලා ටික කාලෙකදී ෆෑන් එකේ ස්පීඩ් එක අඩු වෙනකොට මේක එක්ක වීසි කරලා දානවා නැත්නම් අලුත් ෆෑන් එකක් ගේනවා. ඉතින් එහෙම කරන්න එපා. ඇත්තට මේ කැපැසිටර් එකට රුපියල් 150ක මුදලක් විතරයි ගියේ. ඉතින් ඔයාලට අලුතින් ෆෑන් එකක් ගත්තොත් රුපියල් 10000ක් 12000ක් විතර වෙනවා. ඉතින් ඔයාලට රුපියල් 150යි මේක Tamanටම ගෙදර හදා ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. හරි. ඉතින් එහෙනම් ඔයාලා මේ වීඩියෝ එක බලන්න නැති. මේකෙන් මම හිතන්නේ ඔයාලා දෙයක් ගන්න නැති. මෙතනින් ඉස්සරහටත් ඔයාලට මේ වගේ ඉලෙක්ට්‍රික් සම්බන්ධව මොන හරි දේවල් දැනගන්න ඔයාලා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අලුතෙන් මේ වගේ වීඩියෝ එකක් ආපු ගමන් notification එකක් ගෙන්න ගන්න.